අකුසල් බැහැර කරනකොට හරි වැදගත් මාතෘකාවක් තමයි පින්නතුනි කට කියලා කියන්නේ. ඉස්සරලම කටට මොකද කරන්න ඕන? මෙව්වා ඉතින් හෙට ඉඳන් කරන්න ඕන හොඳේ. එහෙම නැත්නම් ඔහොම ඉඳගෙන ඉන්න එක තේරුමක් නෑ. හෙට ඉඳන් මම මේ කියන ඒවා කරන්න මතක තියාගෙන. එහෙම පිච්චියක්වත් වියදම් වෙන්නේ නෑ. දැන් දවසට කුණුහරුප කීයක් විතර කියනවා? දවසට ඕනේ නෑ. සාමාන්‍යයෙන් තාතෝ කියලා කී පාරක් විතර දවසට කියනවා? කටවල් ඇරියොත් එව්ව නෙමෙයිද කියන්නේ? ඔයත්තන්ට පුළුවන් නම් හෙට ඉඳන් මම මේ කියන එක හොඳට අහගන්න, හොඳට මතක තියාගන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝවත් නොකිය ඉන්න බැයිද? එහෙම ඉන්න බැරි නම් ඇත්තටම ඉඳගෙන ඉන්න එකේ තේරුමක් නෑ. ඇයි? වචනෙන් තමයි පින්නතුනේ මේක පටන් ගන්නෙ. අපිට කේන්ති යන්නේ ඔයා කියලා බයිනකොටද තෝ කියලා බයිනකොටද? පැහැදිලිද වචනේ තියෙන බරපතලකම? ඒක බලන්න පුළුවන් යන ගමන් කාට හරි කියන්නකො තෝ කියලා. එහෙම නිකන් හත් අට දෙනෙකුට කියන්න. කියන්න එහෙම නෑ, හොඳ ගුටි කන්න. වාචාය සංවරෝ සාධු. ඔය වචනය හරි සංවර වෙන්න ඕන පින්නතුනේ.